ඉතින් මම මේ වීඩියෝ එකට කලින් අප්ලෝඩ් කරා අත්වැල්තොට ඇල්ල ගැන. එහෙම නැත්නම් පීලිතුඩ ඇල්ල වීඩියෝ එකක් මම අප්ලෝඩ් කරා මේ වීඩියෝ එකට කලින්. ඔයාලා මේ දෙපැත්ත එක පැත්තක කාඩ් එකක් අපේ වෙයි. අන්නේ කාඩ් එකෙන් පුළුවන් ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් මම දැන් ඇවිල්ලා ඉන්නේ කබරදොල ඇල්ලක. මෙන්න මෙතනින් පල්ලෙහාට තමයි ඇල්ල කඩා හැලෙන්නේ. මම බයික් එක නවත්තුවා මෙතනින්. අපි යන් පල්ලෙහාට. මෙන්න මෙතනින් පහළට බහලා තමයි ඇල්ල පල්ලෙහාට යන්නේ. දැන් මේ තියෙන්නේ ඇල්ල උඩ. අපි ඉස්සෙල්ලා ඇල්ල උඩ බලලා ඊට පස්සේ යන් පල්ලෙහාට. මෙච්චරලා මෙතන අවුවක් තිබුණේ නැහැ. ඔන්න දැන් පෑවුවා අවුව. මම දන්නවා මේ වීඩියෝ එක අපේ ගෙදරින් බලද්දි මට බයිනවා. අපි යන් ඇල්ලේ පල්ලෙහාට. ඔයාලා මේ දැන් ඉන්නේ සුන්දර කබරදොල ඇල්ලේ. මෙන්න මෙතනින් පුළුවන් ඇතුළට යන්න. ඔය ඇතුළට තියෙන නිකන් ගුහාවක් වගේ එකක්. මේ ලස්සන දේදුන්න පායලා එතන දේතුරු දෙකක් තියෙනවා. පේනවද? මේක එකක්. මෙන්න මෙතනින් තව එකක් තියෙනවා. කොහොම හරි මම දන්න කාලේ ඉඳන් මේ පේන මේ කොටයක් පේන්නේ. ඒකම දන්න කාලේ ඉඳන් උතන තියෙනවා. මේක කවදාද ඇල්ලලා කොහොමද කියන මම දන්නේ නැහැ. මේ ඇල්ලට ආව පළවෙනි දවසේ ඉඳන් ওই කොටේ ওই විදිහටම උතනම තියෙනවා. මෙතරම් ගස් වලින් ගොඩාක් වට වෙලා වැහිලා තියෙනවා. ඒක තමයි ලස්සනක් තියෙනවා. එතකොට අවුව වැටෙන්නේ අර ගස් පස්සේ. ඒක මරු. දැන් නානවා නම් නාද්දි මෙතන නාන්නත් පුළුවන්. මෙතන ඔය වතුර වැටෙනවා ටිකක් සැරයි හැබැයි ආ. මේ හරියට ඇවිල්ලා වතුර පොඩ්ඩක් අන්න අතනින් පුළුවන්. වතුර ලොකු ප්‍රෙෂර් එකකින් නැතුව වතුර පොඩ්ඩක් වෙන තරකින් ඔලුව අල්ලලා නා ගන්න පුළුවන්. මෙතනින්. එහෙම නැත්නම් නාන්න තියෙන්නේ අන්න අතන. එන්න මෙතන. අපි එතනට යන්න. මෙන්න මෙතනත් තුර නාන්න තරම්. අපි එතනට ගිහින් යන්න බලන්න. සාමාන්‍යයෙන් ගැඹුරු තැනකට තියෙන්නේ මෙන්න මෙතන. මෙතන ලොකු ගැඹුරක් නෑ. මෙතන ගැඹුරක් නැත්තම නෑ. පොඩි කට්ටියට බයක් නැතුව නාන්න පුළුවන් තමයි. කබරදොල ඇල්ලේ පල්ලෙහාට ඇවිල්ලා නාන්න තියෙන්නේ මෙන්න මෙතන. මම නාන්න හිතාගෙන ආවෙන්නේ නැහැ. But
මෙන්න මෙතන දැක්කහම මට දැන් හිතෙන්නේ ඒක. මට දැන් බහලා නාන්න ඕන. එහෙනම් බොස් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔබ තව ටික වෙලාවක් නාලා එහෙම යනවා. අපි තාත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ආයේ එන සෙට් වෙනකන් හැමෝම පරිස්සමින් ඉන්න.